today we're going to be making Sri Lankan chicken curry. Please remember to subscribe, like and share with others. Hi guys, අපි අද ලංකාවේ chicken curry එකක් හදාගන්නේ කොහොමද කියලා පෙන්නන්නේ. අපි මෙහි ගන්න මේ සුපර් මාකට් එකේ ඔයගොල්ලන්ට කැමති chicken මේ කුකුල් මස් ගන්න පුළුවන්. අපි අරගෙන මේ විදිහට ඒක ඕපන් කරලා භාජනයකට දමා ගන්නවා. ඉන්පසු අපි ඒකට ලුණු එකතු කරනවා. ඊට පස්සේ අපි ගම්මිරිස් එකතු කරනවා. ඉන්පසු අපි කහකුඩු ඊට පස්සේ මිරිස් කුඩු එකතු කරගන්නවා. එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ අපි පැය භාගයක් විතර වගේ තියෙන්න ඇරලා අපි ලිපලා පත්තු කරගෙන මද ගින්නට අපිට මේ තෙල් පාවිච්චි කරන්න පුළුවන්. එළවලු තෙල් මම පාවිච්චි කරන්නේ. නැත්තම් මෙහි තියෙනවා මේ fry light spray එකක්. ඒ ස්ප්‍රේ එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ හොඳට තලාගත්ත ginger garlic සුදු ලුණුයි ඉඟුරුයි හොඳට තලාගෙන මේකට එකතු කරගන්න පුළුවන්. ඊපසු මේ විදිහට බෙදෙන්න ආරින්න ඕනේ. ඒ බෙදනකොට අපිට ලුණු මෙතෙන් කපාගත්ත ලුණු එකතු කරගන්න පුළුවන්. ඒකම අපිට කරපිංචා එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ රම්පේ එකතු කරගන්න ඕනේ. මේ රම්පේ එකතු වෙලා දුඹුරු පාට. ඕකේ මේක දැන් හොඳට බැදෙන්න ඇරලා මේ අන්වන් පාට වෙන්න ඇරලා මේකට අපිට පුරුදුත් දාගන්න පුළුවන්.
සියඹලා ස්වල්පෙකට එකතු කරගන්න පුළුවන්. ඊපසු මේ දැන් අපි මේකට මේ චිකන් මේ කුකුල් මස් සීසන් කරගත්ත ටික එකතු කරගන්න ඕනේ. හොඳට කලවම් කරන්න. හොඳට මේ අවශ්‍ය විදිහට ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ මේකට අපි මේ වතුර වීදුරුවක් එකතු කරගන්න. ඔයගොල්ලෝට ඕන නම් කිරි එකතු කරගන්න පුළුවන්. මම වතුර එකතු කරන්නේ. ඊට පස්සේ හොඳට කලවම් කරගන්න. තුන පහ දාන්න. දැන් අපි හොඳට කලවම් කරගන්නවා. ටිකක් වැඩි කරු. ඉතින් මේක මේ මද ගින්නේ ගින්දර අඩු කරලා පැය භාගයක් විතර තඹ ගන්නවා. මේ මාස් ප්‍රමාණය අනුව ඒක වෙනස් වෙනවා තඹන කාලය. ඉතින් දැන් මේක හොඳට තඹ ගත්තට පස්සේ අපිට ආහාරයට ගන්න පුළුවන්. ඉතින් අපේ මේ වගේ තව වීඩියෝ බලන්න අපිව subscribe කරන්න. මේ CAK TV UK channel එක subscribe කරලා අපිට සහයෝගය දක්වන්න. බොහොම ස්තුතියි.